පළවෙනි travel vlog එක පටන් ගන්න අපි හිතුවා අනුරාධපුර පූජනීය අගනගරේ. ඒ යන අතරමඟ අනුරාධපුරයට යන අතරමඟ අපි ආව ලස්සන ලංකාවේ තියෙන ලස්සන තැනක්. ගොඩක් තරුණයින්ගේ අතරේ ප්‍රසිද්ධ තැනක්. විදේශිකයින්ගේ ගොඩාක්ම ආකර්ෂණය දිනාගත් තැනක්. යාපහුව රාජධානිය. යාපහුව රාජධානිය ගැන කිව්වොත් යාපහුව රාජධානිය පළවෙනි බුවනකබාහු රජතුමා දඹදිව රාජධානිය බිඳවැටීමත් එක්කම අවුරුදු 12ක් දිවයිනේ අගනගරයක් විදියට පාලනය කරපු යාපහුව රාජධානිය. ඊට පස්සේ පසු කාලීනව කොහොම හරි ආක්‍රමණත් එක්ක රාජධානිය බිඳවැටෙනවා. ඊට පස්සේ ජනශූන්‍ය ප්‍රදේශයක් විදිහට තමයි මේක පැවතිලා තියෙන්නේ. මහනුවරගේදී කීර්ති රාජසිංහ රජුගේ ගිහින් මේක විහාර සංකීර්ණයක් විදිහට යාපහුව විහාර සංකීර්ණයක් විදිහට පත් කරලා තියෙනවා. දැන් අපි ඉන්නේ යාපහුව රාජධානියේ. ඇත්තටම හරිම ලස්සනයි සුන්දරයි. කියන්න වචන නැහැ. ඇවිල්ලා බලන්න ඕනේ. බලන්න ඕනේ. මේක ලස්සන ගල් කැටයම් වලින් තියෙනවා. ඊළඟට අපි යන්නේ කොහෙද? ඊළඟට අපි යන්න බලාපොරොත්තු වෙන්නේ අනුරාධපුරයට යන පාරේ හස්තිකුච්චි වලට. හස්තිකුච්චි විහාරස්ථානය. අපි එතනදී ඊට පස්සේ හම්බෙමු. මෙතන අපි දැන් මේ ලස්සන බලලා දැන් තව ටිකකින් එතනට යනවා. පළවෙනි බුවනකබාහු ඉස්සල්ලාම යාපට සුබනේ සුබ ශනිවාරේ පොළොන්නරුවේට තැන 20000ක් තරම් ආවා. යාළුව වාසත්තා ගලමු දුන්න. ගලමු දැක්කර පහමාරක් තියෙනවා, චෛත්‍යයක් තියෙනවා, පොකුණක් තියෙනවා. මෙන්න නටමුවසින් බලන් දෙයක් නෑ. මේ අංක 70ට පඩපලක් හදාගෙන සතුයන්ට එකපාර දල්දාමාඩි ගාවට ගොඩ වෙන්න බැන්නේ. ඒකට වාහල්ක 30ක් ඇතෙනවා දල්දාමාඩි ගාව තියෙනවා. ඒකට ඔක 1300 වශයෙන් 1300 වශයෙන් වෙන අවුරුදු 800ක් පරණ ඒ වාහල්කට. වාහල්කට කියන දල්දා වහන්සේ ඇතුළේ පිරිසුන් දොරට. ඒක රුපියල් 10 නෝට්ටු සිංහයා කිව්වට ඔය සිංහෙක මේ වෙන්නේ මකරේ. අංග සිංහයි මූණම කරා. මේක චීන ආభాෂය. මේක චීනෙත් එක මේක හුඟක් තනියෙන් චීන කාසේ චීන පිටම් බාන්නේ. වටිනා කියන්නේ බඩුව හම්බෙන්නේ නැහැ.
අපි යාපහුව ඉඳන් කෙලින්ම ආවේ හස්තිකුච්චි විහාරයට. අපිට එනකොට පාර වැරදුනා. ඔව් පාර වැරදුනා වටයක් ගියේ. එන වටයක් ගිහිල්ලා කොහම හරි කට්ටියගෙන තාගෙන මැප් එකේ පෙන්න පාරේ ඇවිල්ලා තමයි අවුල් ගියේ. ඊට පස්සේ මෙතෙන්ට ඇවිල්ලා කොහම හරි කට්ටියකින් අහගෙන මෙතෙන්ට ආවා තැනට. දැන් මේ අපි ඉන්නේ පෙන්නන්නම් මේ සිරිසංගපුර රජතුමා හිස දන් දුන්න තැන මෙතන කියලා තමයි කියන්නේ. සාමාන්‍ය සාක්ෂිත් වගේ දේවල් තියෙනවා මෙතන. එතකොට මෙතන පල්ලෙහා තියෙනවා සෑයක්. සඳුන්දර සෑයක් තියෙනවා. එතකොට මෙතන තමයි සිරිසංගපුර රජතුමා හිස දන් දීලා තියෙන්නේ. දන් දුන්නට පස්සේ එතුමාගේ ශරීරය වැටලා තියෙනවා පල්ලෙහාට. ඒ ශරීරය ආදාහනය කරපු සෑය අලු තැන්පත් කරපු සෑය තමයි ඒක. එතකොට මෙතන තව තියෙනවා පිටිපස්සෙන් තියෙන්නේ මෙතන එළිය වැටෙන්නේ නැති කවදාවත් හිරු එළිය වැටෙන්නේ නැති පොකුණක් තියෙනවා මෙතන කළුදිය පොකුණ කියලා. අපි පෙන්නන්නම් ඒකත්. අදට අපි ඉතින් මේ vlog එක ඉවර කරන්න හදන්නේ. ඉවර කරනවා කියන්නේ අපි මෙහෙම යන්නේ අනුරාධපුරේ. ඊළඟ එක අපි වටන් ගන්න අනුරාධපුරේ ඉඳන්. අපිට අපේ ඊළඟ vlog එකත් එක්කත් එකතු වෙන්න. ඔව් එහෙනම් අපි ගිහින් එන්න.